Sl8.1 YouTube channel එක මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අදලට ගෙනාවේ ඔයාලගේ කම්පියුටර් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩර් එකක් ගැන. ඉතින් ඔයාලට YouTube channel එකක් ඔයක් කරනවා නම් ඔයාලට ගොඩක් වැදගත් වෙනවා ස්ක්‍රීන් රෙකෝඩර් එක. ඉතින් අපි මේ ස්ක්‍රීන් රෙකෝඩර් මොකක්ද කියලා බලමු වීඩියෝට ගිහිල්ලා. වීඩියෝට යන කලින් ඔයාලත් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා පැත්තෙන බෙල් බටන් එක ක්ලික් කරලා එකත් ඕල් කරගන්න. ඒතර තමයි මගේ අලුතම වීඩියෝ එකක් වගේ ළඟටම ගෙන්න කරපුවා නොටිෆිකේෂන් එකක් විදිහට. එහෙනම් යාළුවනේ අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. හරි යාළුවනේ මෙන්න මේ ස්ක්‍රීන් රෙකෝඩර් එක නම් FreeCam 18 ස්ක්‍රීන් රෙකෝඩර් එක. ඔයාලට මේක හරි ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලා තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා ඒක සර්ච් බාර් එකේ ටයිප් කරන්න ඕනේ FreeCam 8 ස්ක්‍රීන් රෙකෝඩර් free download කියලා ටයිප් කරලා සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා රිසල්ට් ගොඩක්. ඉතින් ඔයා එකෙන් ක්ලික් කරගන්න ඕනේ මෙන්න මේ පළවෙනි රිසල්ට් එක. අන්න විදිහට පළවෙනි රිසල්ට් එක ක්ලික් කරගත්තට පස්සේ FreeCam 8 ස්ක්‍රීන් රෙකෝඩර් එකේ ඔෆිෂියල් වෙබ්සයිට් එක එනවා. ඉතින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මෙතන enter your email කියන තැනට ඔයාලගේ වැඩ කරන ඊමේල් එකක් දීලා මෙන්න මෙතන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැනටත් මේක ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මම ආයෙ ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරන තැනට ගිහිල්ලා ඔයාලට මේක සාමාන්‍ය setup එකක් ඉන්ස්ටෝල් කරගන්න විදිහටම මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මම දැන් ඔයාලට මේක ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නම්. හරි යාළුවනේ මෙන්න මේ විදිහට තමයි තියෙන ඔයාලගේ FreeCam 8 ස්ක්‍රීන් රෙකෝඩර් ඕපන් වුණාම දැන් ඔයාලා ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලගේ ඩෙස්ක්ටොප් එකටත් මෙන්න විදිහට ෂෝට්කට් එකක් ඇවිල්ලා ඉතින් අන්න ඒක ඔයාලට ඕපන් කරපුවාම මෙන්න විදිහට තමයි පෙන්වන්නේ. ඔයාලට මෙතන පෙන්වන්නේ ඔප්ෂන් දෙකක් තියෙනවා. මෙන්න මෙතන new record කියලා ඔප්ෂන් එකකුයි මෙතන browser කියලා ඔප්ෂන් එකකුයි තියෙනවා. ඔයාලා browser එකට ක්ලික් කරොත් මෙන්න මේක අන්තිමේට save වෙන තැන තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් ඔයාලා ඒක මේ close කරගන්න. ඉතින් ඔයාලට පෙන්වන්නේ මෙතන new recording කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට රෙකෝඩ් කරගන්න ඕන නම් වීඩියෝ එක මෙන්න මේ new recording කියනකොට ඔයාලා ක්ලික් කරන්න ඕනේ. දැන් යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට රෙකෝඩ් කරන්න මේකක් ආවා. ඉතින් අපිට තාම රෙකෝඩ් කරන්න බෑ. මෙතන setting ටික හදා ගන්න ඕනේ. මෙන්න මෙතන තියෙන setting icon එක අන්න ඒකට ක්ලික් කරන්න ඕනේ. අන්නේ ක්ලික් කරාට පස්සේ ඔයාලට දැන් පේනවා ඇති මෙන්න විදිහට box එකක් open වුණා. ඉතින් මෙන්න මෙතන general කියන tab එකේ තියෙන්නේ අපිට hot key ටික දෙන්න. ඉතින් මම දැනට මේක hot key එක දාලා දෙනවා. resume කරන්න 1 stop කරන්න 2 අන්න එහෙම විතරම දීලා තියෙනවා. දැන් ඔයාලට වෙන නැති මෙන්න මේවට ඔයාලට කැමති විදිහට මේවා හදා ගන්න පුළුවන්. මේවට ඔයාලා කැමති විදිහට key දීලා ඊට ඔයාලා මේක ඔයාලට හදාගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන advanced කියලා tab එක. ඉතින් ඔයාලා මෙන්න මෙතන තියෙන මේවා ටික් දාලා නැත්නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ විදිහට ටික් දාගන්න. ඉතින් මේ ටික් එක දාගන්න මේ ටික් දෙක හරියටම දාගන්න. ඉතින් ඔයාලට පේන නැති මෙතන මෙන්න මෙතන හදන්න තියෙනවට mouse effect හදන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ටික් දාගන්න පුළුවන් නම් ටික් දාගන්න. ඔයාලට ඕන නම් දාගන්න ඒවා. මෙතන highlight color circle එකක් එහෙම දාගන්න තියෙන්නේ. ඉතින් මම ඒවා දාගන්න. ඉතින් ඔයාලා මේ tab දෙකට ඔයාලට ඕන විදිහට හදාගත්තට පස්සේ මෙන්න දෙන okay ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මේක දැන් full screen එකේ වෙලා තියෙන්නේ. ඔයාලට මේක full screen දාගන්න මෙතන පේනවාට මේ පොඩි arrow key එකක් තියෙනවා. අන්න ඒකට ක්ලික් කරන්න. ඊට ඔයාලට පේනවා මෙතන full screen කියලා එකක් තියෙනවා. අන්න ඒකට ක්ලික් කරන්න. දැන් මේක full screen වලට උනා. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා මේ mic එකක් වගේ පොඩි icon එකක්. මෙන්න මේක ඔයාලා එකපාරක් ක්ලික් කරොත් මේක mute වෙනවා. mute වෙනවා කියන්නේ ඔයාලගේ mic එක මේ screen recorder එකට වැඩ කරන්නේ නැහැ. මෙන්න මෙහෙම ඉරක් ආවොත් ඔයාලා මේකට මෙහෙම නම් තියෙනවා. ඔයාලා මෙන්න මේකට ක්ලික් කරගන්න. ඊට ඔයාලා මෙන්න මේ විදිහට ඒක වැඩ කරනවා මේ screen recorder එක. දැන් යාළුවනේ අපි මේකේ record එකක් දාගන්න ඕන නම් ඔයාලා මෙතන වෙනවා රතු පාට ඩොට් එකක් තියෙනවා.
අන්න ඒකට තමයි එකපාරක් ක්ලික් කරන්න ඕනේ. අන්න ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙහෙම 3 ඉඳන් 1 වෙන එකක් යනවා. දැන් අපේ ස්ක්‍රීන් රෙකෝඩින් ස්ක්‍රීන් රෙකෝඩ් එක වෙනවා. අපි දැන් බලමු මේ වීඩියෝ එකේම ක්වොලිටිය. හරි දැන් මේක මම ස්ටොප් කරන්න දාලා තින්නේ අංක 2 මම දැන් ඔබනවා. ඔයාලා දිහා තියෙන හොට් කී එක ඔබන්න. දැන් ඔයාලට පේනවා මෙන්න විදිහට පොඩි ප්‍රොසෙස් එකක් ගියා. හරි දැන් ඔයාලට බලමු අපි දැන් මේ වීඩියෝ එක හොඳට තියෙනවද කියලා. ඉතින් එක වෙන එකක් යනවා. දැන් අපේ ස්ක්‍රීන් රෙකෝඩින් ස්ක්‍රීන් රෙකෝඩ් එක වෙනවා. අපි දැන් බලමු මේ වීඩියෝ එකේම ක්වොලිටිය. හරි දැන් මේක මම ස්ටොප් කරන්න දාලා තින්නේ අංක 2 මම දැන් ඔබනවා. හරි දැන් ඔයාලට පේනවා ඉතින් මගේ කටහඬත් එක්ක මේක රෙකෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේක සේව් කරන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා save as video කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක ඔයාලා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන කැමති පාත් එකකට දෙන්න පුළුවන්. මම දැන් මේක ඩෙස්ක්ටොප් එකට දෙන්නම්. මම මෙන්න මේකට දීලා තියෙන මෙන්න මේක තමයි සේව් කරගන්න. ඔයාලා දැන් පේනවා මෙන්න මේ විදිහට එක්ස්පෝර්ටින් කියලා අපිට ප්‍රොසෙස් එකක් යනවා. මෙන්න මේක යනකම් ඉන්න ඕනේ. අපි මේකෙන් තමයි අපේ වීඩියෝ එක සේව් වෙන්නේ. හරිද දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන අපි දාගත්ත ස්ක්‍රීන් රෙකෝඩර් එක තියෙනවා. අපි ඒකත් ඕපන් කරලා බලමු. ඉතින් එක වෙන එකක් යනවා. දැන් අපේ ස්ක්‍රීන් රෙකෝඩින් ස්ක්‍රීන් රෙකෝඩ් එක වෙනවා. අපි දැන් බලමු මේ වීඩියෝ එකේම ක්වොලිටිය. හරි දැන් මේක මම ස්ටොප් කරන්න දාලා තින්නේ අංක 2 මම දැන් ඔබනවා. හරි දැන් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒ ස්ක්‍රීන් එකට හොඳ ක්වොලිටි එකකින් තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් ගේම් එකක් එහෙම රෙකෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ ඔප්ෂන් වලට ගිහිල්ලා බලන්න මොනවද මේ තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මම මේකෙන් ස්ක්‍රීන් රෙකෝඩ් කරපු ගේමින් වීඩියෝත් ඔයාලට ගේන්න. අනිවාර්යෙන් වීඩියෝ හොඳයි කියලා කරන් ලයික් කරන්න. ඉතින් මේක නොදන්න ඔයාලට ෂෙයා කරන්න. අනිවාර්යෙන් අපේ YouTube channel subscribe කරන්න. දැන්ම subscribe කරන්න යාළුවනේ. මේ යාළුවනේ අපි තවත් මේ වගේ ටෙක් වීඩියෝ එකකින් හම්බෙමු. මම අදට ගිහින් එන්න.